සෝෂල් මීඩියා හැන්ඩල් කරලා මාසෙකට ලක්ෂයකට වඩා සයිඩ් ඉන්කම් එකක් ගන්න කැමතිද? එහෙනම් මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. ඉතින් අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාට ජොබ් එකක් කරන ගමන් ඉගෙන ගන්න ගමන් කරන්න පුළුවන් හොඳ ඩිමාන්ඩ් එකක් තියෙන ඔන්ලයින් බිස්නස් එකක් ගැන. ඒ තමයි සෝෂල් මීඩියා හැන්ඩ්ලිං. අද වෙනකොට අපි හැමෝම දන්නවා බිස්නස් එකක් ග්‍රෝ කරගන්න තියෙන හොඳම සහ පහසුම මෙතඩ් එක තමයි සෝෂල් මීඩියා කියන්නේ. නමුත් ගොඩක් සැලූන්ස්, ක්ලෝතින් බ්‍රෑන්ඩ් වගේ ස්මෝල් බිස්නස් කරන අයට වගේම ටියුෂන් ගුරුවරු වගේ පර්සනල් බ්‍රෑන්ඩ් එකක් බිල්ඩ් අප් කරගන්න try කරන අයට ලොකු නොලෙජ් එකක් නෑ. තමන්ගේ බිස්නස් එක එහෙමත් නැත්නම් පර්සනල් බ්‍රෑන්ඩ් එක සෝෂල් මීඩියා හරහා ග්‍රෝ කරගන්න. ඒ නිසා සෝෂල් මීඩියා හැන්ඩ්ලර්ස්ලට අද වෙනකොට ඉතාම හොඳ ඩිමාන්ඩ් එකක් ඇති වෙලා තියෙනවා. සරලම ඔයාට මෙතනදි කරන්න තියෙන්නේ ක්ලයන්ට්ගේ සෝෂල් මීඩියා වලට අවශ්‍ය පෝස්ට්, රීල්ස්, ස්ටෝරීස් වගේ දේවල් ඩිසයින් කරලා ඒවා පබ්ලිෂ් කරලා හොඳ ඔඩියන්ස් එකක් ග්‍රෝ කරලා දෙන්න. ඔයාට මේ සඳහා මුලින් සති දෙකක්වත් මහන්සි වෙන්න සිද්ධ වෙනවා. සෝෂල් මීඩියා මැනේජ්මන්ට් ගැන බේසික් දේවල් ඉගෙන ගන්න සහ Canva, CapCut වගේ ටූල්ස් පාවිච්චි කරලා පෝස්ට්, රීල්ස් වගේ දේවල් ඩිසයින් කරන විදිය ඉගෙන ගන්න. ඔයාට බේසික් දේවල් දැනගත්තම ඇති. ඉතුරු දේවල් සෝෂල් මීඩියා හැන්ඩ්ලිං කරගෙන යද්දි ඉගෙන ගන්න පුළුවන්. ඊළඟ ස්ටෙප් එක තමයි ඔයා පෝට්ෆෝලියෝ එකක් සහ ඔයාගේ කන්ටෙන්ට් පැකේජස් කිහිපයක් හදා ගන්න ඕනි. ඔයාට පුළුවන් මේ වගේ රුපියල් 5000, 10000, 15000 වගේ පැකේජස් කිහිපයක් හදා ගන්න. ඊට පස්සේ සෝෂල් මීඩියා වල ලොකු ඔඩියන්ස් එකක් නැති සැලූන්ස්, රෙස්ටුරන්ට්ස්, ක්ලෝතින් බ්‍රෑන්ඩ්ස්, ටියුෂන් ගුරුවරු වගේ බිස්නස් වලට කතා කරලා සෝෂල් මීඩියා වලින් බිස්නස් එකට තියෙන වැදගත්කම පැහැදිලි කරලා ක්ලයන්ට්ලා කිහිප දෙනෙක්ව හොයාගන්න. ඉතින් ඔයා මේ ක්ලයන්ට්ලට හරි ප්‍රසන්ටේෂන් එකක් දුන්නොත් අනිවාර්යෙන්ම ඔයාට ක්ලයන්ට්ලා 4-5 දෙනෙක්වත් හොයාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා කන්ටැක්ට් කරගත්ත ක්ලයන්ට්ලට ෆ්‍රී සාම්පල් එකක් දීලා ඔයාගේ පැකේජස් ටික ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්න පුළුවන්. ඉතින් ඔයාට රුපියල් 10000 පැකේජ් එකකින් කස්ටමර්ස්ලා 10 දෙනෙක් හොයාගත්තත් ඉතාම පහසුවෙන් මාසෙකට ලක්ෂයකට වඩා වැඩි මුදලක් අර්න් කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයත් එක්ක මේ සම්බන්ධ වෙන ක්ලයන්ට්ලට මාස 6ක එහෙමත් නැත්නම් අවුරුද්දක වගේ ඇග්‍රීමන්ට් එකක් එක්ක එයාලගේ සෝෂල් මීඩියා හැන්ඩල් කරන්න පටන් ගන්න පුළුවන්. මොකද ඇත්තටම මාසයකින් දෙකකින් සෝෂල් මීඩියා ඇකවුන්ට්ස් ග්‍රෝ කරන එක ටිකක් අමාරු වැඩක්. ඉතින් අපි අද ඔයාලට අරගෙන ආවේ සෝෂල් මීඩියා ඇකවුන්ට්ස් හැන්ඩල් කරලා මාසෙකට ලක්ෂයකට වඩා වැඩි සයිඩ් ඉන්කම් එකක් ගන්නෙ කොහොමද කියලා. ඉතින් මේකේ ෆුල් වීඩියෝ එකත් අපි YouTube එකට දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එකත් බලලා මේ ගැන තවත් හොඳ අයිඩියා එකක් ගන්න. එහෙනම් ඔයා ඉස්සරහටත් මේ වගේ වීඩියෝස් බලන්න දැන්ම අපිව ෆලෝ කරලා තියාගන්න.